ඔන්න දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වලාකුළු අතරින් සන්රයිස් එක. වා. මට බෑ. නේ සුපිරියක් ඈ. මේ බලන්න. වලාකුළු යනවා. තනි වලාකුළු රොඩක් තියෙන මේ දිගේ මේ. මේ එන්න කට්ටිය. හිමි. දේශා කොටත් යන්න දිව්‍ය ලෝකේ වගේ. ලස්සන නේ. අන්න ඉර ඉර පායනවා. එහා පැත්තේ. නියමයි නේ බං. කඳු ටික මැදි. එන්න. අයියලා මල්ලිලා. සුපිරි. යා දාගන්න දාගන්න. සුපිරි ඈ නේ වලාකුළු මැදි. කඳු අතරින් උදේ. පටසිරි. සුපිරි නේ. අන්න පිටිපස්සේ එහා පැත්තේ ආ. ඕකේ. පායනෝනේ. ආ ටිවි. වලාකුළු සෙට් එක බලපල්ලකෝ. මෙහෙන් එනවා මීදුම. ඔව් සුපිරි හරි. පටසිරි. අන්න ලයින් එක. ඒවට පේනවා පේනවා බලන්න. මේ බලන්න. දිව්‍ය ලෝකේ වගේ. ලබ්බ වැවුණා. ඌ. ඉතින් ආ මීදුමත් එනෝනේ. ටොමි? ආ. අර සෙට් වුණේ නෑ නේද? හ්ම්. ඒ පැත්තේ. හ්ම්. දැන් නම් නෑ පුතා. ආ මර දෙන්න හිටහන්. දැක්කනේ වැහුණා. මේක වැහෙනවා ආයෙ මේක මේ පැත්තෙන් එනවා එක. සුපිරි නේ ඊයේ ළමයි මොකෝ තත්ත්වේ. මං කියලා වැඩක් නෑ..